මාතර පරිපාලන දිස්ත්‍රික්කයේ පළාත් පාලන ඡන්ද විමසුම 2025 මාර්තු මාස 17 වෙනිදා ඉඳලා 20 දක්වා නාම යෝජනා කාල සීමාව තුළ නාම යෝජනා පත්‍ර බාරගත්තා. 19 වෙනි දින නාම යෝජනා පත්‍ර 32ක්, ඒ වගේම 20 අද දින නාම යෝජනා පත්‍ර 77ක් බාරගත්තා. එයින් පිළිගත් දේශපාලන පක්ෂ 105ක් සහ ස්වාධීන කණ්ඩායම් 4ක් වශයෙන් පිළිගත් නාම යෝජනා ප්‍රමාණය 89ක්, ප්‍රතික්ෂේප වෙච්ච ප්‍රමාණය 20ක්, එයින් ස්වාධීන කණ්ඩායම් 1ක් සහ පිළිගත් දේශපාලන පක්ෂවල නාම යෝජනා 19ක් ප්‍රතික්ෂේප වුණා. මේ අතර ඊට අමතරව අපේක්ෂකයන් සුළු ප්‍රමාණයක් ප්‍රතික්ෂේප වෙනුත් තිබුණා..